समाज माध्य सह मार्गत क्रम वेदे नयलबादेन पार्श्वयन संबंधेन दूषण विरोधी हंड संविधाने चोदना रसाकेल्ल करनवा एम नय अयदुम क्रीमट बोहो पिरिसक् यमु सिरिन्ने एम क्रम वेदवलदी नयलबा गिनीम सदा अवश्य लेखन प्रमाणे आदिय इता अवमट्टम पवतीम निसा बवयि ओउन पेनवा देन्ने मे ऑनलाइन हरह नय देन्न अपे रटे महाबैंकु अवसर मेवट दीला तियेनवा मे अपे रटे आयतन 40 कर वडी प्रमाणय තියෙනවා මේ ඔන්ලයින් පහසුකම් රෝසා කියයි පිනෝ කියයි කැමල් කියයි අරක කියයි මේක කියයි ඒවා මේවා කියලා මේ ලෝන් ප්ලස් ඒවා මේවා කියලා මේ තියෙන්නේ මේ ණය දෙන ආයතන මේගොල්ල එනවා දෙනවා ඇප් එකක් මාර්ගස්ත ක්‍රමයට ණය ලබා දෙන්න කියලා බොහොම හොඳට කියලා මේ මේ විදිහට ඇප් එකක් දෙනවා ඩවුන්ලෝඩ් කරන්න කියලා කියනවා ඇප් එක දුන්නාම ඒ වෙලාව තමන්ගේ ෆෝන් එකෙන් සෙල්ෆියක් ගහලා දාන්න කියලා සෙල්ෆියක් ගහලා දාලා ඇප් එක ඩවුන්ලෝඩ් කරපුවාම මේ තමන්ගේ දුරකථනයේ තියෙන සියලුම ඩේටා ඒ සමාගමට ගන්නවා. තමන්ගේ කන්ටැක්ට් නම්බර්ස් ටික ඔක්කොම ගන්නවා. ණය ලබා දීම පටන් ගන්නවා රුපියල් 3000 ඉඳන් පටන් ගන්නවා. මේ පොලි අනුපාත කීයද මේ? දවසට 100ට 1යි. මේ රටේ මුදල් වෙළඳපළ පාලනය කරන්න තියෙන පොලි අනුපාත පාලනය කරන මහ බැංකුවෙන් අපි අහනවා කොහෙලගේ පාලනේ? 100ට 365ට පොලි අනුපාත තීරණය කරන මුදල් ජාවාරම් කරන කම්පැනි කාර්යයන්ට විරුද්ධව කො නීතිය? 100ට 365යි පොලිය. මේවා ජාවාරම් විතරක් නෙමෙයි අපරාධ. ගණන් අදලා එවපුවාම සතියෙන් අය ආපහු ගෙවන්න ඕන. පොලිය හදලා දෙනවා. සතියෙන් එව්වේ නැත්තම් ඔන්න කෝල් කරන්න පටන් ගන්න. කෝල් කරන්නේ කාටද? ණය ගත්ත කෙනාට විතරක් නෙමෙයි. අර ඇප් එක හරහා තමන් එකතු කරගත්ත කන්ටැක්ට් ලිස්ට් එකේ ඉන්න අර ඇප් එකේ ඉන්න හැමෝටම කතා කරලා කියනවා ඔයා අපකාරයක් කරලා තියෙනවා අහවලා ණය ආරන්ති. කෝල් කර කර කෝල් කර කර වටේට කියන ඒ විතරක් නෙමෙයි. මොකද කරන්නේ ඊට පස්සේ? අර ගත්ත ෆේස් අරයාගේ තියෙන ෆොටෝ එක දාලා සමාජ මාධ්‍ය වලට උදාහරණවා අපායතනයේ ණය මුදලක් අරගෙන වංචා කරලා තියෙනවා. මොහුව බඳුරන්නේ නම් ඔහුව අපිට ඉන්න තැනක් දන්වන්න කියලා. මේ ඒ විදිහට සමාජ මාධ්‍ය හරහා අපහාස කරන මිනිස්සු. අපි අහනවා පොලිස්පතිවරයාගේ මේ අපරාධකාරයව අල්ලන්නේ නැද්ද? මේ අපරාධකාරයව අල්ලන්නේ නැතුව තව ටික දවසක් ගිහලා මේ මිනිස්සු සිය දිනසා ගණන් කන් දෙන්නේ. චීන ජාතිකයෙකුට ඇවිල්ලා මෙහෙම සල්ලි ණය දෙන පොලිස් දෙන කම්පැනි කරන්න පුළුවන්ද? කරන්න බෑ.